Maximals, maximize! Roll out! අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ අපි කොයි කවුරුත් දන්න ඔටෝබොට්ස්ලාගේ අනාගත පරම්පරාව ලෙස හඳුන්වන මැක්සිමල්ස්ලා ගැන. අපි මේ වෙනකොටත් දැකලා තියෙන මේ මැක්සිමල්ස් ටීම් එකේ ප්‍රසිද්ධම ටීම් මෙම්බර්ස්ලා සහ මැක්සිමල්ස්ලා වශයෙන් සයිබර්ට්‍රෝනිය තුල හැඳින් වූ හැම කෙනෙක් ගැනමත් අද වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මීට අමතරව මේ මැක්සිමල්ස්ලාගේ සමාජ පසුබිම ගැනත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම මීට කලින් ඔයාලට අරගෙන ආපු මේ වීඩියෝ එකෙන් මේ මැක්සිමල්ස්ලාගේ නායකයා වන ඔප්ටිමස් ප්‍රයිමල් ගැන ෆුල් රිවිව් එකක් දීලා තියෙනවා. අද වීඩියෝ එක බලන්න කලින් ඔයා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඔයා ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක් නම් අද මම මේ කියන්න යන ගොඩක් දේවල් ඔයාලට පැටලිලි සහගත වෙන්න පුළුවන්. රයිට්. එහෙනම් අදත් සුපුරුදු පරිදි වැඩි කතා නැතුව අපි යමු මේ මැක්සිමල්ස්ලා ගැන දැනගන්න. මේ මැක්සිමල්ස්ලා ගැන කතා කරන්න කලින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ දේ මතක තියාගෙන ඉන්න. ඒ තමයි ට්‍රාන්ස්ෆෝමර්ස්ලාට තියෙන විවිධ ඔරිජින්ස් අතරේ මේ මැක්සිමල්ස්ලාටත් විවිධ ඔරිජින්ස් කිහිපයක්ම තියෙනවා. ඒ ඔරිජින්ස් අතරේ සමහර ඔරිජින්ස් එකිනෙකට හාත්පසින්ම වෙනස් වෙනවා. මේ ඔරිජින්ස් අතරේ සමහර තැන්වල ඇති සිදුවීම් ගොඩක් ගැටලුකාරී වෙන නිසා තේරුම් ගත නොහැකි එකිනෙකට ගොඩක් වෙනස් සිදුවීම් දකින්න ලැබෙනවා. ඒක නිසා අද වීඩියෝ එකෙන් මම තෝරාගත් විවිධ ඔරිජින්ස් වල සඳහන් කරුණු එකට එකතු කරලා ඔයාලට තේරුම් ගන්න පහසු විදියට තමයි කියන්න යන්නේ. රයිට්. ඉතින් මේ මැක්සිමල්ස්ලාගේ ඔරිජින් එක ගැන කතා කළොත් මේ මැක්සිමල්ස්ලාගේ ආරම්භය සිද්ධ වෙන්නේ අපි කොයි කවුරුත් දන්න ග්‍රේට් ටෝ එක ඉවර වෙලා වසර 300කට වගේ පස්සේ. නමුත් කිසිම තැනක මේ වසර 300 පෘථිවි වර්ෂද සයිබර්ට්‍රෝන් වර්ෂද කියලා සඳහනක් නැහැ. ඒ වගේම තමයි ඔයා මේ ග්‍රේට් ටෝ එක කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් මේ මැක්සිමල්ස්ලාගේ මුල්ම කාලයේදී ඒ කියන්නේ අපි දන්න ඔටෝබොට්ස්ලා හිටපු කාලයට වඩා අනාගත කාලයේදී පැක් සයිබර්ට්‍රෝනියා යන නමින් හැඳින් වූ විශේෂ ගිවිසුමක්. එහෙමත් නැත්නම් පාලන ක්‍රමයක් මගින් තමයි මේ මුළු සයිබර්ට්‍රෝනියම පාලනය වෙලා තියෙන්නේ. ඉතින් මේ මගින් මේ මැක්සිමල්ස්ලාට සහ ප්‍රෙඩකොන්ස්ලාට ශීඝ්‍ර දියුණුවක් මේ සයිබර්ට්‍රෝන් තුල දැක ගන්න ලැබුණා. රයිට්. කොහොම හරි මේ සිදුවීම් වලින් පස්සේ ග්‍රේට් අප්ග්‍රේඩ් යන නමින් හඳුන්වන අලුත්ම අලුත් ප්‍රෝග්‍රෑම් එකක් මේ සයිබර්ට්‍රෝන් තුල ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එකෙන් සිද්ධ වෙන්නේ මේ කාලේ හිටපු සයිබර්ට්‍රෝනියානුවන් සහ මෙයාලගේ ජීව විද්‍යාත්මක ගුණාංග ඇතුළු හැම දෙයක්ම ප්‍රතිව්‍යුහගත කරලා අලුත් මුහුණුවරක් ලබා දෙන එක. ඒ වගේම මෙයාලගේ ඉන්ධන කාර්යක්ෂමතාවත් අඩු කරන්න මේ ප්‍රෝග්‍රෑම් එකට පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේ ග්‍රේට් අප්ග්‍රේඩ් ප්‍රෝග්‍රෑම් එකට සමහර සයිබර්ට්‍රෝන් වැසියන් අකමැති වෙන නිසා එයාලා සයිබර්ට්‍රෝන් වලින් යන අතර සමහර පිරිස් සයිබර්ට්‍රෝන් වලම රැඳිලා මේ අලුත් ක්‍රමවේදයට අනුගත වෙන්න තීරණය කරනවා. ඒ වගේම තමයි මේ කාලය වෙනකොට සයිබර්ට්‍රෝන් වල තිබුණු අගනුවර වෙනස් වෙලා සයිබර්ට්‍රෝපොලිස් යන නමින් හඳුන්වන අලුත්ම අගනුවරක් පත් කරලා තියෙනවා. අපි දන්න ඔටෝබොට්ස්ලා හිටපු යුගයේ සයිබර්ට්‍රෝන් වල අගනුවර උනේ අයකොන් කියලා ඔයාලට මම මගේ කලින් වීඩියෝස් වලදී කියලා දෙනවා. ඒ වගේම මේ කාලය වෙනකොට සයිබර්ට්‍රෝනය පාලනය කිරීම සඳහා වෙනම පාලක මණ්ඩලයක් ඉඳලා තියෙනවා. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මම මේ කියන්නේ මම මගේ කලින් වීඩියෝස් වලදී කිව්ව හයි කවුන්සිල් එක ගැනද කියලා. නෑ. මේ ඒකේ අය නෙමෙයි. මේ අනාගතයේදී සයිබර්ට්‍රෝනය පාලනය කරන්නේ මැක්සිමල් හයි කවුන්සිල් යන නමින් හඳුන්වන මැක්සිමල්ස් එල්ඩර්ස්ලා විසින්. ඒ වගේම කවුන්සිල් සිටඩෙල් යන නමින් හඳුන්වන ප්ලේස් එකේ ඉඳන් තමයි මේ මැක්සිමල්ස් එල්ඩර්ස්ලා මේ පාලන කටයුතු සිදු කරගෙන යන්නේ. ඉතින් කවුද මේ මැක්සිමල්ස් එල්ඩර්ස්ලා කියලා කියන්නේ? මෙයාලා තමයි මැක්සිමල්ස්ලාගේ වැඩිහිටි පරපුර විදියට හඳුන්වලා තියෙන්නේ. අන්න ඒක නිසාම තමයි මෙයාලා මේ සයිබර්ට්‍රෝන් වල පාලක මණ්ඩලය තුල ඉන්නේ. ඉතින් මේ අනාගතයේ සයිබර්ට්‍රෝනයේ ජීවත් වෙන හැම තරුණ ට්‍රාන්ස්ෆෝමර් කෙනෙකුගෙන්ම අතීතයේ සිදු වූ ග්‍රේට් ටෝ එක සහ ඒ කාලේ තිබුණු සමහර තාක්ෂණික මෙවලම් ගැන තිබූ තොරතුරු අයින් කරන්න මේ එල්ඩර්ස්ලා තීරණය කරනවා. ඒකට හේතුව වෙලා තියෙන්නේ මේ සේරම දේවල් දැනගෙන ඒ අතීතයේ සිදු වූ ග්‍රේට් ටෝ එක වැනි දේවල් මේ කාලෙදිත් ඇති වෙයි කියලා මේ මැක්සිමල්ස් එල්ඩර්ස්ලා බිය වෙලා තියෙනවා. ඒ වගේම මැක්සිමල්ස්ලාට පෘථිවියට යන එකත් තහනම් කරලා තියෙනවා. ඉතින් ওই විදියට කාලය ගත වෙලා යනකොට තමයි ප්‍රෙඩකොන්ස්ලාගේ නායකයා විදියට හිටපු මෙගට්‍රෝන් ගෝල්ඩන් ඩිස්ක් එක හොරකම් කරලා පෘථිවියට එන සිදුවීම් සිද්ධ වෙන්නේ. ඉතින් මේ දේවල් ගැන නම් මම මේ වීඩියෝ එකේදී විස්තරාත්මකව එක්ස්ප්ලেইন කරලා තියෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝවට අලුත් කෙනෙක් නම් මම නැවතත් මතක් කරනවා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලලා ඉන්න. රයිට්. ඉතින් මෙන්න මේ දේවල් තමයි මැක්සිමල්ස්ලා සහ මැක්සිමල්ස්ලාගේ සමාජ පසුබිම ගැන කතා කරන්න තියෙන්නේ. ඊළඟට මේ මැක්සිමල්ස් ටීම් එකේ හිටපු හැම ප්‍රධානම මෙම්බර් කෙනෙක් ගැනම සහ
සහ අනිකුත් හැම කෙනෙක් ගැනම හරි පිළිවෙලට කතා කරගෙන යමු. ඔප්ටිමස් ප්‍රයිමල් තමයි මේ මැක්සිමස්ලගේ ලීඩර් විදියට කටයුතු කරලා තියෙන්නේ. ඉතින් මෙයා ගැන නම් මම මෙතනදී එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ. මම මීට කලින් කරපු මේ වීඩියෝ එකේදී මෙයා ගැන A to Z මම කතා කරලා තියෙනවා. රයිට්. ඊළඟ ටීම් මෙම්බර් තමයි රයිනොක්ස්. මෙයා තමයි මැක්සිමල්ස් ටීම් එකේ මොලකාරයා විදියට හඳුන්වන කෙනා. ඒ වගේම මෙයා මැක්සිමල්ස් ටීම් එකට හිටපු ගොඩක් ශක්තිමත්ම සෝල්ජර් කෙනෙක්. රයිනෝ කෙනෙක් විදියට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. ඊළඟ ටීම් මෙම්බර් තමයි චීටෝ. මෙයා තමයි මැක්සිමල්ස් ටීම් එකේ ලාබාලතම කෙනා. මෙයා ඔටෝබොට්ස් ටීම් එකේ හිටපු බම්බල්බීටත් අතිශයින්ම සමානකමක් දක්වනවා. ඒ වගේම මේ චීටෝ නිතරම වගේ ඔප්ටිමස් ප්‍රයිමල්ගෙන් ආදර්ශ අරගෙන ඔහුගෙන් ප්‍රශංසා ලබන්න ගොඩක් කැමති කෙනෙක්. චීටා කෙනෙක් විදියට තමයි මේ චීටෝ ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟ ටීම් මෙම්බර් තමයි රෙඩ් ට්‍රැප්. මෙයා මැක්සිමල්ස් ටීම් එක වෙනුවෙන් දක්ෂ ඔත්තුකරුවෙක් විදියට සහයෝගය ලබා දුන්නු කෙනෙක්. මෙයා හැම වෙලාවකම වගේ ගොඩක් අසුභවාදීව හිතන කෙනෙක්. මීට අමතරව මෙයා තමයි මේ මැක්සිමල්ස් ටීම් එකේ හිටපු කුඩාම කෙනා වෙන්නේ. මීයකගේ ස්වරූපයට තමයි මේ රෙඩ් ට්‍රැප් ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟ ටීම් මෙම්බර් තමයි ඩයිනෝබෝට්. මෙයා මුල් කාලේදී ප්‍රෙඩෝගන් කෙනෙක් විදියට කටයුතු කරපු මෙගට්‍රොන්ට ළඟින්ම සේවය කරපු කෙනෙක්. ටික කාලයක් ගත වෙලා ගියාට පස්සේ මෙගට්‍රොන්ගේ මේ අගෞරවනීය ක්‍රියාකලාපය නිසා මේ ඩයිනෝබෝට් ගොඩක් කලකිරෙනවා. ඒ අතරවාරයේදී ගොඩක් ගෞරවනීය ලෙස හැසිරෙන මේ මැක්සිමල්ස් ටීම් එක දැකපු නිසා මේ ඩයිනෝබෝට් තීරණය කරනවා මැක්සිමල්ස්ලට තමන්ගේ දායකත්වය ලබා දෙන්න. රැප්ටර් කෙනෙක් විදියට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. මීට අමතරව මෙයා ගැන තව දේවල් කීපයක් ගැන කතා කළොත් මෙයා දක්ෂ සටන්කරුවෙක් වගේම හරිම උපායශීලී කෙනෙකුත් වෙනවා. රයිට්. ඊළඟ ටීම් මෙම්බර් තමයි ටයිගර්ට්‍රෝන්. මෙයා මැක්සිමල්ස්ලගේ ස්කවුට් කෙනෙක් විදියට හිටපු දක්ෂ සටන්කරුවෙක්. ඒ වගේම මෙයා ගොඩක් ගෞරවනීය කෙනෙක් විදියටත් සමහර ඔරිජින්ස් වලදී හඳුන්වලා තියෙනවා. සුදු පාට කොටියුගේ ස්වරූපයට තමයි මේ ටයිගර්ට්‍රෝන් ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. ඊළඟ ටීම් මෙම්බර් තමයි එයරේසර්. මෙයාත් ටයිගර්ට්‍රෝන් වගේම මැක්සිමල්ස්ලාට හිටපු දක්ෂ ස්කවුට් කෙනෙක්. ප්‍රධාන මැක්සිමල්ස් ටීම් එකෙන් මෙයා වෙනස් වෙන්න හේතුව වෙන්නේ පියාසර කිරීමේ හැකියාව සහිත බීස්ට් මෝඩ් එකක් මෙයාට තියෙන එක. ෆැල්කන් කෙනෙක් විදියට තමයි මේ එයරේසර් ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟ ටීම් මෙම්බර් තමයි සිල්වර් බෝල්ට්. මේ සිල්වර් බෝල්ට් මුල් කාලේදී මෙගට්‍රොන් සමග කටයුතු කරපු කෙනෙක්. නමුත් පසු කාලයේදී ඔප්ටිමස් ප්‍රයිමල් සහ අනිකුත් මැක්සිමල්ස්ලගේ ගෞරවනීය ක්‍රියාකලාපය දැකලා මැක්සිමල්ස් සමග කටයුතු කරන්න මේ සිල්වර් බෝල්ට් තීරණය කරනවා. ඒ වගේම මෙයාට වුරුකෙක් විදියට සහ රාජාලියෙක් විදියට ට්‍රාන්ස්ෆෝම් වෙන්න පුළුවන්. මීට අමතරව බ්ලැක් ඇරක්නියා යන නමින් හැඳින්වූ තවත් ට්‍රාන්ස්ෆෝමර් කෙනෙක් සමග ප්‍රේම සම්බන්ධතාවයක් මේ සිල්වර් බෝල්ට් තිබිලා තියෙනවා. රයිට්. ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ මේ බ්ලැක් ඇරක්නියා ගැන. මෙයාත් මුල් කාලයේදී සිල්වර් බෝල්ට් වගේම රෙඩොකන් කෙනෙක් විදියට කටයුතු කරපු කෙනෙක්. ඊට පස්සේ කාලයක් ගත වෙලා යනකොට මේ බ්ලැක් ඇරක්නියා සිල්වර් බෝල්ට් එක්ක ආදරෙන් බැඳෙනවා. සමහර ඔරිජින්ස් වලදී මෙතනදී මේ සිද්ධ වුණු දේ ගැන නොඑක් විදියට සඳහන් කරලා තිබුණත් මේ ආදරය නිසා තමයි මේ බ්ලැක් ඇරක්නියා මේ මැක්සිමල්ස්ලත් සමග එකතු වෙලා තියෙන්නේ. මෙයා නොයෙකුත් වූ සටන් පිළිබඳව එක්ස්පර්ට් කෙනෙක්. ඒ වගේම මෙයා දක්ෂ හැකර් කෙනෙකුත් වෙනවා. මෙයාගේ ලොකුම විනෝදාංශය තමයි ෆයිට් කරන එක. ඉතින් මේ බ්ලැක් ඇරක්නියා මකුලෙක් විදියට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟ ටීම් මෙම්බර් තමයි ඩෙප් චාර්ජ්. මෙයා මුල්ම කාලෙදී බවුන්ටි හන්ටර් කෙනෙක් විදියට කටයුතු කරපු ගොඩක් දරුණු කෙනෙක්. ඉතින් ඔයා තවමත් මේ බවුන්ටි හන්ටර්ස්ලා කියන්නේ කවුද කියලා දන්නේ නැත්නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. රයිට්. අයමත් කතාවට આવොත් මේ ඩෙප් චාර්ජ් කියලා කියන්නේ ගොඩක් ධෛර්ය සම්පන්න ට්‍රාන්ස්ෆෝමර් කෙනෙක්. ඒ වගේම පියාසර කිරීමේ හැකියාවත් මෙයාට තියෙනවා. Tamanට ඉන්න සතුරන්ව ගොඩක් හොඳට ට්‍රැක් කරලා දඩයම් කිරීමේ හැකියාව මෙයාට තියෙනවා. මඩුවෙකුගේ ස්වරූපයට සමාන ස්වරූපයකට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. ඊළඟට ටයිගර් හෝක්. ටයිගර්ට්‍රෝන් සහ එයරේසර්ගේ ස්පාක් දෙක එකට එකතු වෙලා තමයි මෙන්න මෙයාව නිර්මාණය වෙන්නේ. මෙතනදී මෙයාගේ ප්‍රෝග්‍රෑමින් එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා ටයිගර්ට්‍රෝන්ගේ සහ එයරේසර්ගේ සම්පූර්ණ එකතුවක් බවට පත් වෙනවා. ඒ අනුව මෙයාට වයිට් ටයිගර් කෙනෙක් සහ ෆැල්කන් කෙනෙක් එකට එකතු වුණු ස්වරූපයකට ට්‍රාන්ස්ෆෝම් වීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම මෙතනදී කාලගුණයේ හැසිරීමේ විශේෂ හැකියාවකුත් මෙන්න මෙයාට ලැබෙනවා. රයිට්. ඊළඟ ටීම් මෙම්බර් තමයි බොටැනිකා. මෙයා ගැන ලොකු විස්තරයක් කියන්න නැහැ. මෙයා මුල්ම කාලේදී ගහක් විදියට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙලා තියෙන්නේ. පස්සේ කාලේදී ප්‍රයිමල් සහ අනිකුත් මැක්සිමල්ස්ලගේ උදව් ලැබෙන නිසා බීස්ට් මෝඩ් එකකට ට්‍රාන්ස්ෆෝම් වෙන්න මෙයා ඉගෙන ගන්නවා. ඒ වගේම එතෙන් පටන් මැක්සිමල්ස්ලට සහයෝගය ලබා දීලා මැක්සිමල්ස්ලගේ අරමුණු වෙනුවෙන් කටයුතු කරන කෙනෙක් බවට පත් වෙන්නත් මෙන්න මෙයා සමත් වෙනවා. රයිට්. ඉතින් මෙන්න මෙයාලා තමයි මැක්සිමල්ස් ටීම් එකේ ඉන්න ප්‍රධානම මෙම්බර්ස්ලා විදියට විවිධ ඔරිජින්ස් වලදී හඳුන්වලා දීලා තියෙන්නේ. නමුත් මීට අමතරව තවත් මැක්සිමල්ස්ලා කිහිප දෙනෙක් අපිට මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ විවිධ ඔරිජින්ස් තුලින් දකින්න ලැබෙනවා. ඉතින් මේ හැම ඔරිජින් එකක් තුලින්ම අපිට දකින්න ලැබෙන හැම ප්‍රධාන මැක්සිමල් කෙනෙක් ගැනම මම මෙතන ඉඳන් ඉස්සරහට ඔයාලට කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අද මේ මැක්සිමල්ස්ලා ගැන A to Z දැනගන්න ලැබෙවි. ඒකට හේතුව තමයි ඔයා මේ වෙද්දී මේ මැක්සිමල්ස්ලාගේ ප්‍රධානම ටීම් එක ගැන සහ මේ මැක්සිමල්ස්ලාගේ සමාජීය පසුබිම ගැන දැනගෙන තියෙනවා. ඉතින් දැන් ඉඳන් අපිට
අපිට මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ විවිධ ඔරිජින්ස් තුලින් දකින්න ලැබෙන හැම මැක්සිමල් කෙනෙක් ගැනම කතා කරගෙන යමු. ඉතින් ඔයා මේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් අපේ channel එකත් subscribe කරන්න කියලා වීඩියෝ එක ඉස්සරහට යන්න කලින් මම ඔයාලට මතක් කරනවා. right. අපි ඊළඟ ටීම් මෙම්බර් ගැන කතා කරමු. මෙයාව හඳුන්වන්නේ එයා හැම කියන නමින්. මෙයා ගොඩක් වේගවත් දක්ෂ රණශූරයෙක් විදියට කටයුතු කරන කෙනෙක්. ඒ වගේම ප්‍රෙඩකොන්ස්ලා සිටින තැන් සොයා ගැනීමේ අති විශේෂ හැකියාවක් මෙන්න මෙයාට තියෙනවා. මෝරෙකුගේ සහ කුරුල්ලෙකුගේ ස්වරූපයන්ගේ එකතුවකට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. right. ඊළඟ මැක්සිමල් තමයි අපාචි කියලා හඳුන්වන්නේ. මෙයා ගොඩක් දැඩි කෙනෙක් වගේම ගොඩක් විනයගරුක කෙනෙක්. ඒ වගේම ගොඩක් කේන්තියෙන් ඉන්න කෙනෙක්. මෙයාට ඇංග්‍රි කොම්බැට් මෝඩ් යන නමින් හඳුන්වන ස්වරූපයකට ට්‍රාන්ස්ෆෝම් වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවකදී මෙයා අතිශය භයානක වෙන්න පුළුවන් කියලාත් ගොඩක් ඔරිජින්ස් වලදී සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙයා මැන්ඩ්‍රිල් කෙනෙක් විදියට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. right. ඊළඟට කතා කරන්න යන්නේ ඒප්ලින් ගැන. ඉතින් මේ ඒප්ලින් කියලා කියන්නේ මැක්සිමල් කෙනෙක් වගේම රෙකර්ඩ් ටීම් එකේ හිටපු ටීම් මෙම්බර් කෙනෙක්. මෙයා ගොඩක් බුද්ධිමත් නවනිපයම් කරුවෙක් විදියටත් හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මෙයා සයිබර්ට්‍රෝනය තුල ගොඩක් ප්‍රසිද්ධ කෙනෙක්. මෙයා ඔප්ටිමස් ප්‍රයිමල් වගේම ගෝරිල්ලුකගේ ස්වරූපයට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. right. ඊළඟට කතා කරන්න යන්නේ ආමඩිලෝ ගැන. මෙයා ගොඩක් ඉවසීමෙන් කටයුතු කරන ගොඩක් දක්ෂ උපායශීලී කෙනෙක්. මෙයා යාන්ත්‍රික දේවල් ගැන සහ පුපුරන ද්‍රව්‍ය පිළිබඳව විශේෂඥයෙක් විදියටත් කටයුතු කරනවා. මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ ආමඩිලෝ කෙනෙක් විදියට. right. ඊළඟට කතා කරන්න යන්නේ බීබූම් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මෙයා ගොඩක් ආවේගශීලී දරුණු කෙනෙක්. මෙයා ගොඩක් කේන්දීන් ඉන්න නිසා සමහර වෙලාවල් වලදී Taman කරන්නේ මොකක්ද කියලාවත් හරියාකාර අවබෝධයකින් මෙයා ඉන්නේ නැහැ. ඒ වගේම මැක්සිමල්ස්ලා අතර හිටපු ගොඩක් ශක්තිමත්ම කෙනෙක් තමයි මේ බීබූම් කියලා කියන්නේ. මෙයා බ්ලූ මැන්ඩ්‍රිල් කෙනෙක් විදියට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. අපි කතා කරන්න යන ඊළඟ මැක්සිමල් තමයි බැන්ටර් කියලා කියන්නේ. මෙයා ගොඩක් ශක්තිමත් සහ වේගවත් මැක්සිමල් කෙනෙක්. මෙයා ගොඩක් බුද්ධිමත්, හරිම විනයගරුක රණශූරයෙක් වෙන අතර හරිම උපායශීලීව කටයුතු කරන වෙනස්ම වුණු මැක්සිමල් කෙනෙක්. මෙයා ගරිල්ලා සටන් පිළිබඳව විශේෂඥයෙක් විදියටත් කටයුතු කරනවා. මෙයා ටයිගර් කෙනෙකුගේ සහ මැන්ඩ්‍රිල් කෙනෙකුගේ ස්වරූපයන්ගේ එකතුවකට සමාන ස්වරූපයකට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟට කතා කරන්න යන්නේ බිග් කොන්නෝයි. එහෙමත් නැත්නම් බිග් ප්‍රයිමල් විදියට හඳුන්වන ගොඩක් දක්ෂ මැක්සිමල් කෙනෙක් ගැන. මෙයා අතිශය දක්ෂ ෆයිටර් කෙනෙක්. දරුණු රණශූරයන් වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව පරාජය කරලා දාන්න ඉදිරිපත් වෙන්නේ මෙන්න මෙයාම තමයි. මෙයාව ගොඩක් ඔරිජින්ස් වලදී The One Man Army කියලාත් හඳුන්වලා තියෙනවා. මෙයා මැමත් කෙනෙක් විදියට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟට අපි කතා කරන්න යන්නේ බිග් හෝන් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. ඉතින් මේ බිග් හෝන් කියලා කියන්නේ ගොඩක් ප්‍රචණ්ඩකාරී කෝපාවිෂ්ඨව කටයුතු කරන හරිම දරුණු කෙනෙක්. ප්‍රෙඩකොන්ස්ලා බවා මෙයාත් එක්ක සටන් කරන්න බය වෙලා තියෙනවා. සමහර තැන්වලදී මෙයාව කිලිං මැෂින් කියලාත් හඳුන්වලා තියෙනවා. බයිසන් ගවයෙකුගේ ස්වරූපයට තමයි මේ බිග් හෝන් ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟට අපි කතා කරන්න යන කෙනා මුල්ම කාලේදී ප්‍රෙඩකොන්ස්ලාට සේවය කරපු කෙනෙක්. මෙයාව බිග් මොස් යන නමින් තමයි හඳුන්වලා තියෙන්නේ. ටික කාලයක් ගත වෙලා ගියාට පස්සේ තමයි මෙයා මැක්සිමල් කෙනෙක් විදියට කටයුතු කරන්නේ. ඒ වගේම මෙයා ඉන්සෙක්ට්‍රෝන් යන නමින් හඳුන්වන බලකායේ නායකයා විදියටත් කටයුතු කරලා තියෙනවා. ඒ වගේම මෙයා ගොඩක් සාමයෙන් ඉන්න කැමති හරිම සාමගාමී කෙනෙක්. මෙයා මදුරුවෙකුගේ ස්වරූපයට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. right. ඉතින් කවුද මේ මම දැන් සඳහන් කරපු ඉන්සෙක්ට්‍රෝන් යන නමින් හඳුන්වන්නේ? මෙයාලා මැක්සිමල්ස්ලා වගේම අනාගතයේ දකින්න ලැබෙන තවත් එක උප සයිබර්ට්‍රෝන් විශේෂයක්. මෙයාලගේ බීස්ට් මෝඩ් ක්‍රුමින්ගේ ස්වරූපයන් වලට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඉතින් දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඔයාලා ට්‍රාන්ස්ෆෝමර්ස් ප්‍රයිම් සීරීස් එකේදී දැකපු ඉන්සෙක්ටිකෝන්ස්ලාට මෙයාලා සමානද කියලා. නැහැ. මේ දෙගොල්ලෝ අතරේ සමානකමක් නම් නැහැ. නමුත් මේ දෙගොල්ලෝම කෘමීන් විදියට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. මම ඉදිරියේදී ඉන්සෙක්ටිකෝන්ස්ලා ගැන වෙනම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකෙදි මෙයාලගේ ඔරිජින් එක ගැන මම හරියටම ඔයාලට එක්ස්ප්ලেইন කරන්නම්. right. ආයෙමත් මේ මැක්සිමල්ස්ලා ගැන කතා කළොත් අපි ඊළඟට කතා කරමු බ්‍රේක් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මෙයාට තියෙන ලොකුම ආසාව තමයි මැක්සිමල්ස්ලාව පාලනය කරන ඔවුන්ට අනදෙන කෙනෙක් බවට පත් වෙන එක. ඒ වගේම මෙයා සමහර තැන්වලදී ගොඩක් උඩගු විදියට හැසිරෙන කෙනෙක්. ඉතින් මේ මොන දේ වුණත් මෙයා ගොඩක් හොඳ කෙනෙක් වගේම ගොඩක් දක්ෂ කෙනෙක්. පෙන්ගුයින් කෙනෙක් විදියට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. right. අපි ඊළඟට කතා කරන්න යන්නේ බම්ප් ගැන. මැක්සිමල්ස්ලා අතර හිටපු හරිම වෙනස් ට්‍රාන්ස්ෆෝමර් කෙනෙක් තමයි මේ බම්ප් කියලා කියන්නේ. මෙයා ප්‍රධාන වශයෙන්ම විශ්වාස කරන එකම දේ තමයි විද්‍යාව කියලා කියන්නේ. මෙයා ගොඩක් නව නිපෙවුම්, නව ආයුධ එහෙම නිර්මාණය කරන කෙනෙක්. ඒ වගේම මෙයා මැක්සිමල්ස්ලා අතර හිටපු ගොඩක් ගෞරවනීය කෙනෙක්. නමුත් මෙයාට සටන් පිළිබඳව හරිම අඩු අත්දැකීම් ප්‍රමාණයක් තමයි තියෙන්නේ.
වෙන්නේ. රෙඩ් කලර් ආමඩිලෝ කෙනෙක් විදිහට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ ක්ලෝජෝ නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මෙයා ගොඩක් බුද්ධිමත් කෙනෙක් වගේම ගොඩක් දක්ෂ කෙනෙක්. ඒ වගේම ගොඩක් ධෛර්ය සම්පන්නව කටයුතු කරන කෙනෙක්. මෙයා මැක්සිමල්ස්ලගේ සටන් ඉතිහාසයේදී ප්‍රෙඩකොන්ස්ලට ගොඩක් දරුණු විදිහට පහර දුන්නු කෙනෙක්. තැඹිලි පාට දැල්ලෙකුගේ ස්වරූපයට සමාන ස්වරූපයකට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ කොලාඩායන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. සරලවම මෙයා රණශූරෙක් වගේ කෙනෙක්. ඒ වගේම මැක්සිමල්ස්ලට හිටපු ගොඩක් දක්ෂ ෆයිටර් කෙනෙක්. මෙයාට තිබ්බ ලොකුම අඩුපාඩුව තමයි මෙයා ගොඩක් අහංකාර වෙන එක. ඒ වගේම සමහර අවස්ථාවන් වලදී අනිකුත් මැක්සිමල්ස්ලව ගොඩක් පහත් කරලා කටයුතු කරන කෙනෙක්. මෙයා විශාල නායක විදියට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ සයිබර් ෂාක් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මෙයා මැක්සිමල්ස් වරු අතරේ ලොකු වීරයෙක් විදියට ප්‍රසිද්ධ වුණු කෙනෙක්. ඒ වගේම Tamanට ඉන්න සතුරන්ව ට්‍රැක් කරලා පහර දෙන්න ගොඩක් දක්ෂ කෙනෙක්. ඒ වගේම මුහුදු සටන් සඳහා විශේෂඥයෙක් විදියට මෙයාව සලකලා තියෙනවා. මෙයා ගොඩක් කාරුණික වගේම නිර්භීත සටන්කරුවෙක් වෙන නිසා මෙයාව සමහර මැක්සිමල්ස්වරු ගොඩක් ගෞරවනීය කෙනෙක් විදියට හඳුන්වලා තියෙනවා. ඒ වගේම තමයි මෙයා තනියම වැඩ කරන්න කැමති කෙනෙක්. සිල්වර් බ්ලූ කලර් ෂාක් කෙනෙක් විදියට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟට අපි කතා කරන්න යන්නේ ඩයිවර් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මෙයා ගොඩක් කම්මැලි. ඒ වගේම නිතරම පාඩුවේ පැත්තකට වෙලා ඉන්න කැමති කෙනෙක්. ඒ වගේම ගොඩක් නිදහසේ ඉන්න කැමති කෙනෙක්. ඒ වගේම මෙයා ගොඩක් මිත්‍රශීලී වගේම ගොඩක් පක්ෂපාතී කෙනෙක්. ගෙම්බෙකුගේ ස්වරූපයට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ ඩ්‍රිල් නට්ස් ගැන. මෙයා මම අර ඉස්සෙල්ලා කියපු ඉන්සෙක්ට්‍රෝන් කණ්ඩායමේ ඉන්න කෙනෙක්. ඒ වගේම මෙයා මැක්සිමල් කෙනෙක් විදියට කටයුතු කරලා තියෙනවා. මෙයා නවනිපැයුම්කරුවෙක් වෙන අතර මෙයාගේ නිර්මාණ සමහර වෙලාවට ප්‍රයෝජනයට ගන්න බැරි අක්‍රීය තත්ත්වයටපත් වෙනවා. ඒ වගේම මෙයා සමහර වෙලාවල් වලදී අවධානයෙන් කටයුතු නොකරන නිසා ලොකු කරදර වලටපත් වෙලා තියෙනවා. බොල් වීවල් කෙනෙක් විදියට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ ගෙගෝබොට් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මෙයා ගොඩක් කඩිසර කෙනෙක්. ඒ වගේම හරිම බුද්ධිමත් කෙනෙක් වගේම හරිම නිර්මාණශීලී වෙනස්ම වුණු මැක්සිමල් කෙනෙක්. ඩ්‍රැගෝ කෙනෙකුගේ ස්වරූපයට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ ග්‍රිස්ලි 1 යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ පුරාවෘත්තයක් විදියට තමයි මෙයාව හඳුන්වලා තියෙන්නේ. මම හිතන විදියට ඒකට හේතුව තමයි මෙයාට තියෙන ආක්‍රමණශීලී පහර දීමේ හැකියාව. මෙයාට කේන්ති ගියාම ගොඩක් දරුණු වෙන බව විවිධ ඔරිජින්ස් වලදී සඳහන් කරලා තියෙනවා. මෙයා ග්‍රිසිබෙය කෙනෙක් විදියට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. ඊළඟට කතා කරන්න යන්නේ හයිඩ්‍රෙඩ් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මෙයා මැක්සිමල්ස්ලා අතර හිටපු ගොඩක් සෙල්ලමට බර චරිතයක් තිබ්බ කෙනෙක්. මෙයාට ටික වේලාවකට කාලය නතර කිරීමේ හැකියාවක් තියෙනවා. ජපනීස් රැකූන් කෙනෙක් විදියට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ ජෝ බ්‍රේකර් ගැන. මෙයාව සමහර ඔරිජින්ස් වලදී කැකල් යන නමිනුත් හඳුන්වලා තියෙනවා. මෙයා මැක්සිමල්ස් අතර හිටපු ගොඩක් නොසන්සුන් කෙනෙක්. සමහර වෙලාවල් වලදී ගොඩක් දරුණු අතිශය භයානක විදියට හැසිරුණු කෙනෙක්. මෙයාගේ බීස්ට් මෝඩ් එක හයිනා කෙනෙක්. අපි ඊළඟට කතා කරන්න යන මැක්සිමල් K9 යන නමින් තමයි හඳුන්වලා තියෙන්නේ. මෙයා මැක්සිමල්ස්ලාගේ ආරක්ෂක නිලධාරියා විදියට කටයුතු කළ කෙනෙක්. මෙයාගේ රාජකාරිය නිසා මෙයා හැම කෙනෙක් ගැනම ගොඩක් අවධානයෙන් තමයි ඉන්නේ. ඒ වගේම මෙයාට තියෙන ශක්තිය නිසාම ගොඩක් වැඩකරනසා මෙයාට ලොකු බියක් දක්වලා තියෙනවා. ඒ වගේම මේ K9 ගේ විශ්වාසය දිනා ගන්න සමත් වෙන හැම කෙනෙක්වම තමන්ගේ සහෝදරයෙක් විදියට මේ K9 සලකලා තියෙනවා. ජර්මන් ෂෙපර්ඩ් කෙනෙක් විදියට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ ලැබ්රැට් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මැක්සිමල්ස්ලාගෙන් මම දැකපු තවත් වෙනස්ම වුණු කැරක්ටර් එකක් තමයි මෙන්න මේ ලැබ්රැට් කියලා කියන්නේ. මෙයා නව නිපැයුම් කරන කෙනෙක්. නමුත් මේ නව නිපැයුම් නිෂ්පාදනය කරලා ප්‍රෙඩකොන්ස්ලට වුණත් සාධාරණ මිලකට විකුණන්න මෙයා දෙපාරක් හිතන්නේ නැහැ. ඒත් මෙයා මේ කිසි දෙයක් ආසාවකින් සිද්ධ කරන්නේ නැහැ. මෙයා Tamanට ලැබෙන රාජකාරිය විතරක් හරියට අකුරට සිද්ධ කරන කෙනෙක්. ලොකු ලොකු බලාපොරොත්තු නැති හරිම නිදහස් මතදරන කෙනෙක් තමයි මේ ලැබ්රැට් කියලා කියන්නේ. මියෙකුගේ ස්වරූපයට සමාන ස්වරූපයකට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟට අපි කතා කරන්න යන්නේ මැක්සිමස්ලාගේ ඉතිහාසයේ හිටපු ගොඩක් ගෞරවනීය කෙනෙක් ගැන. මෙයාව ලියෝ කොන්වොයි යන නමින් තමයි හඳුන්වලා තියෙන්නේ. මෙයාව ලියෝ ප්‍රයිම් විදියට හඳුන්වලා තියෙනවා. මෙයාට ඔප්ටිමස් ප්‍රයිම්ට තියෙන ගතිගුණ ඒ විදියටම පිළිටලා තියෙනවා. සිංහයෙකුගේ ස්වරූපයට තමයි මේ ලියෝ කොන්වොයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. මෙයා ගැන තවදුරටත් කතා කළොත් සමහර ඔරිජින්ස් වලදී මෙතන මේ අපිට දකින්න ලැබෙන්නේ ඔප්ටිමස් ප්‍රයිම් කියලා සඳහන් වෙලා තියෙනවා. නමුත් ගොඩක් ඔරිජින්ස් වලදී සඳහන් වෙන්නේ මේ ඔප්ටිමස් ප්‍රයිම් සහ ලියෝ කොන්වොයි කියලා කියන්නේ දෙන්නෙක් කියලායි. රයිට්. ඊළඟට කතා කරන්න යන්නේ ලෝන් රැක් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මෙයාට හොඳ පෞරුෂත්වයක් තියෙනවා වගේම ගොඩක් දක්ෂ තැනට සුදුසු නුවණක් තියෙන කෙනෙක්. මෙයාව මැක්සිමස්ලාගේ දෙවන අනදෙන නිලධාරියා විදියටත් පත් කරලා තියෙනවා. ජිරාෆ් කෙනෙක් විදියට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ නයිට් ග්ලයිඩර්
ග්ලයිඩර් ගැන. ඔත්තුකරුවෙක් විදියට තනියම වැඩ කරන්න කැමති කෙනෙක් තමයි මේ නයිට් ග්ලයිඩර් කියලා කියන්නේ. මෙයා තනියම වැඩ කරන්න කැමති වුණත් හැම වෙලාවකම වගේ මැක්සිමස්ලට පක්ෂපාතී වුණු කෙනෙක්. පියෑඹීමේ හැකියාව සහිත ලේනියෙකුගේ ස්වරූපයට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟට අපි කතා කරන්න යන්නේ නයිට් ස්ක්‍රීම් ගැන. මෙයා මුල්ම කාලේදී ගොඩක් බයින් හිටපු කෙනෙක්. ඒ වගේම ගොඩක් දුක්සහගත දේවල් වලට තනියම මුහුණ දුන්න කෙනෙක්. ඒක නිසා මේ නයිට් ස්ක්‍රීම් ගොඩක් අයව එකපාරටම විශ්වාස කරන්න යන්නේ නැහැ. ඉතින් මෙයා මැක්සිමස්ලට එකතු වුණාට පස්සේ ගොඩක් හොඳ නිවැරදිව කටයුතු කරන කෙනෙක් බවට පත් වෙනවා. වවුලෙකුගේ ස්වරූපයට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. අපි ඊළඟට කතා කරන්න යන මැක්සිමල්ව නොක්ටරෝ යන නමින් තමයි හඳුන්වලා තියෙන්නේ. මෙයා මැක්සිමස්ලට හිටපු ගොඩක් පරණම සමාජිකයෙක්. ඒ වගේම ගොඩක් අත්දැකීම් මෙයාට තියෙනවා. මෙයාට ඉක්මනින්ම තරහ යන අතර මේ තරහ නිසා අතිවිශාල ශක්තියක් මෙයාට ලැබෙනවා. ඒක නිසා මේ වගේ ගොඩක් තරහ ගියපු වෙලාවට මෙයා ගොඩක් බිහිසුණු විදිහට කටයුතු කරලා තියෙනවා. වවුලෙකුගේ සහ ගවයෙකුගේ ස්වරූපයන්ගේ එකතුවකට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊළඟට අපි කතා කරන්න යන මැක්සිමල්ව NYX සහ නික්ස් යන නම් වලිනුත් අපිට හඳුන්වන්න පුළුවන්. මෙයා නම් ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ කොමික්ස් වලට අලුතින්ම ආපු කෙනෙක්. 2021 දී වගේ තමයි අපිට මුලින්ම මෙයාව හඳුන්වා දෙනු ලබන්නේ. ඇක්සලොන් ෂිප් එකේ පයිලට් කෙනෙක් විදිහට තමයි මෙයා සේවය කරලා තියෙන්නේ. මෙයාගේ බීස්ට් මෝඩ් එකත් වවුලෙකුගේ ස්වරූපයට සමාන වෙනවා. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ ඔප්ටිමස් මයිනර් ගැන. මෙයා ගොඩක් උනන්දුවෙන් වැඩ කරන රණචූරයෙක් වගේ කෙනෙක්. Tamanට කොයිතරම් අපහසු අමාරු තත්ත්වයක වුණත් ගොඩක් සැහැල්ලුවෙන් ඉන්න කෙනෙක් තමයි මේ ඔප්ටිමස් මයිනර් කියලා කියන්නේ. සමහර ඔරිජිනල්ස් වලදී මෙයාව මෙගට්‍රෝන් විසින් ප්‍රයිමල්ගේ ක්ලෝන් එකක් විදිහට නිර්මාණය කරා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම තවත් ඔරිජිනල්ස් වලදී මෙයාව ඔප්ටිමස් ප්‍රයිමල්ගේ පුතා විදිහට නම් කරලා තියෙනවා. මේ ඔප්ටිමස් මයිනර් වඳුරෙකුගේ ස්වරූපයට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ පැක්රැට් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මෙයා හොරෙක් සහ කපටි කෙනෙක් විදිහට කටයුතු කරන කෙනෙක්. මෙයාව විශ්වාස කිරීමට අපහසු මුළු සයිබර්ට්‍රෝනයේම ප්‍රසිද්ධ හොරෙක් විදිහට හඳුන්වන කෙනෙක්. නමුත් මෙයා ප්‍රෙඩකොන්ස්ලාට කැමති නැති නිසා මැක්සිමල්ස් සමග එකතු වෙලා ප්‍රෙඩකොන්ස්ලාට විරුද්ධව සටන් කරපු කෙනෙක්. නිල් පාට මීයෙකුගේ ස්වරූපයට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ මම ගොඩක් කැමතිම මැක්සිමල් කෙනෙක් ගැන. මෙයාව හොලක්ලෝ කියලා තමයි හඳුන්වලා තියෙන්නේ. මෙයා ගොඩක් විනයගරුක සහ ප්‍රතිපත්තිකරුක කෙනෙක්. ඒ වගේම මෙයා මැක්සිමස්ලාට හිටපු ගොඩක් දක්ෂම කෙනෙක්. ඒ වගේම මෙයා සමහර වෙලාවල් වලදී ගොඩක් රෞද්‍ර කෙනෙක් වෙන නිසා සමහර ප්‍රෙඩකොන්ස්ලා පවා මෙයාට ගොඩක් බය වෙලා තියෙනවා. මෙයා ගොඩක් සාධාරණව කටයුතු කරන නිසා සයිබර්ට්‍රෝන් වල පුරාවෘත්තයක් විදියට මෙයාව හඳුන්වලා තියෙනවා. මෙයා ඕනම ප්‍රෙඩකොන් කෙනෙක්ට කිසිම බයක් නැතුව පහර දෙන්න ගොඩක් කැමති කෙනෙක්. හිමවල හැකුගේ ස්වරූපයට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන මැක්සිමල් රැමුලස් යන නමින් තමයි හඳුන්වලා තියෙන්නේ. මෙයා ගොඩක් දරුණු විදියට සටන් කරන කෙනෙක්. ඒ වගේම මෙයා මැක්සිමස්ලාගේ ස්කවුට් කෙනෙක්. මෙයාට ගොඩක් වෙපන්ස් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා වගේම වෙපන්ස් ගැන ලොකු දැනුමක් මෙයාට තියෙනවා. අයිබෙක්ස් කෙනෙක් විදියට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ රේසර් බීස්ට් ගැන. මෙයාට අති විශාල ශක්තියක් තියෙනවා. ඒ වගේම මෙයා ගොඩක් මුරණ්ඩු සටන්කරුවෙක්. මෙයා කිසිම මොහොතක බලාපොරොත්තුවත් නොහරින හරිම අධිෂ්ඨානශීලී කෙනෙක්. ඒ වගේම තමන්ගේ ඉහළ නිලධාරීන් විසින් දෙනු ලබන අණ ඒ විදිහටම ක්‍රියාත්මක කරන කෙනෙක්. මෙයා රතු පාට ඌරෙකුගේ ස්වරූපයකට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන මැක්සිමල්ව සෝනාර් යන නමින් තමයි හඳුන්වලා තියෙන්නේ. මැක්සිමල්ස්ලාට හිටපු හොඳම ඔත්තු බැලීමේ නියෝජිතයා වුණේ මෙන්න මෙයාම තමයි. මෙයාට යම්කිසි ප්‍රෙඩකොන් කෙනෙක් පහර දීමට ආවොත් ඒ ආපු ප්‍රෙඩකොන්ට පසුතැවිලි වෙන තෙක්ම දැඩි ලෙස පහර දෙන කෙනෙක්. තරමක් වෙනස් වුණු වවුලෙකුගේ ස්වරූපයකට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ ස්ටැම්ප් යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මෙයා මැක්සිමල්ස්ලාට හිටපු ගොඩක් අහිංසක බේගුළු කෙනෙක්. ඒ වගේම තමයි මෙයා තරුණ කෙනෙක් වන අතර ස්කවුට් කෙනෙක් විදියට මෙයා කටයුතු කරලා තියෙනවා. නමුත් මේ මොන දෙයක් වුණත් යම්කිසි අවස්ථාවකදී මේ ස්ටැම්පිහට තරහ ගියොත් Tamanට ඉන්න සතුරව කෑලි කෑලි වලට කපලා දාන්න තරම් දරුණු තත්ත්වයට මෙයාපත් වෙනවා. සුදු පාට හාවෙකුගේ ස්වරූපයකට තමයි මෙයා ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ ස්ටින්ක් බෝම්බ් යන නමින් හඳුන්වන දක්ෂ මැක්සිමල් ගැන. ඉතින් මේ ස්ටින්ක් බෝම්බ් මනෝවිද්‍යාත්මක යුද්ධ පිළිබඳව විශේෂඥයෙක් විදියට කටයුතු කරපු කෙනෙක්. මෙයා ගොඩක් කපටි හරිම බුද්ධිමත් කෙනෙක්. මීට අමතරව ප්‍රෙඩකොන්ස්ලාගේ ඊළඟ පියවර මොකක්ද කියලා මෙයාට නිවැරදිව අනුමාන කිරීමේ හැකියාව තියෙනවා. මෙයා ස්කන්ට් කෙනෙක් විදියට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ ටෝකා යන නමින් හඳුන්වන මැක්සිමල් ගැන. මැක්සිමල්ස්ලාගේ මම දැකපු ගොඩක්ම ශක්තිමත් කෙනෙක් තමයි මේ ටෝකා කියලා කියන්නේ. මෙයාට ගොඩබිමේ සහ ජලය යන දෙකේම කිසිම ප්‍රශ්නයක් නැතුව සටන් කිරීමේ හැකියාව තියෙනවා. ප්‍රෙඩකොන්ස්ලා මේ ටෝකාව දැකපු ගමන්ම ගොඩක් බිය වෙනවා කියලාත් සඳහන් වෙලා තියෙනවා. මෙයා අති විශාල අලියෙකුගේ සහ ඕකා
ලෙවියාන නමින් හඳුන්වන සත්වයෙකුගේ ස්වරූපයට ට්‍රාන්ස්ෆෝම් වෙනවා. රයිට්. අපි ඊළඟට කතා කරන්න යන්නේ වින් රේසර් ගැන. මෙයා ගොඩක් නොසැලකිලිමත් කෙනෙක්. නමුත් මෙයාගේ තියෙන විශේෂත්වය තමයි මෙයා හොඳ සටන්කරුවෙක් වෙන එක. මෙයා තුල ස්පාර්ක්ස් දෙකක් තියෙනවා. ඒ වගේම තමයි මෙයා රාජාලියෙකුගේ සහ පුරුකියෙකුගේ එකතුවකට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. රයිට්. අපි කතා කරන්න යන අන්තිම මැක්සිමල් තමයි මේ වොල්ෆැන් කියලා කියන්නේ. Tamanට විශ්වාසදායී පුද්ගලයන් සමග ගොඩක් සමගියෙන් කටයුතු කරන කෙනෙක් තමයි මේ වොල්ෆැන් කියලා කියන්නේ. ඒ වගේම මෙයා ගොඩක් දක්ෂ ඔත්තුකරයෙක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මෙයා වෘකයෙක් විදිහට තමයි ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඒ වගේම මෙයා වෘකයෝ වගේම ඇත්ත සතුන්ගෙන් සමන්විත රංචුවක කටයුතු කරනවා. රයිට්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි මේ වෙනකොට මැක්සිමල්ස්ලා 51 දෙනෙක් ගැන කතා කරලා ඉවරයි. මීට අමතරව මේ මැක්සිමල්ස්ලාගේ සමාජ පසුබිම කොයි වගේද? අනාගතයේදී සයිබර්ට්‍රෝන් වල තත්ත්වය කොයි වගේද? ඒ කාලේ හිටපු මැක්සිමල්ස්ලා කවුද? ඒ කාලේදී සයිබර්ට්‍රෝන් වල තිබුණු පාලන ක්‍රමය කොයි වගේද සහ ඒ කාලේදී මැක්සිමල්ස්ලා විදියට කටයුතු කරපු 51 දෙනෙක් ගැන අද වීඩියෝ එකෙන් A to Z මම කතා කරලා ඉවරයි. ඉතින් මේ වීඩියෝ එක ඇතුළේදී ප්‍රධාන මැක්සිමල්ස් ටීම් එකේ ඉන්න ටීම් මෙම්බර්ස්ලා ගැන මම ගොඩක් විස්තරාත්මකව කතා කරා. ඊට අමතරව අපි කතා කරපු අනිත් මැක්සිමල්ස්ලා ගැන සරල හැඳින්වීමක් විතරයි මම ඔයාලට කරේ. ඒකට හේතුව තමයි දීර්ඝ වශයෙන් මේ හැම මෙම්බර් කෙනෙක් ගැනම කතා කළොත් මේ වීඩියෝ එක ගොඩක් දික් වෙන්න පුළුවන් නිසා. ඉතින් කොහොම හරි මේ හැම මැක්සිමල් කෙනෙක් ගැනම ඔයාට දැන් දල අදහසක් හරි ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ අද වීඩියෝ එක ගැන වගේම මේ මැක්සිමල්ස්ලා ගැනත් ඔයාලා මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මට මේ මැක්සිමල්ස්ලා 51 දෙනා අතරේ කියන්න බැරි වුණු තවත් ඔයාලා දන්න මැක්සිමල්ස්ලා ඉන්නවා නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකද ඒ කමෙන්ට් එක නිසා මේ මැක්සිමල්ස්ලා ගැන තව පුංචි දැනුමක් හරි තවත් කෙනෙක්ට එකතු කරගන්න පුළුවන් වේවි. ඉතින් ඔය වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකෙන් නොදන්න එක දෙයක් හරි දැනගත්තා නම් අපේ channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක set වෙලා ඉන්න. අපි ට්‍රාන්ස්ෆෝමර්ස්ලා ගැන තවදුරටත් විස්තරාත්මකව ඉදිරියේදී කතා කරමු. ඒ වගේම ඔයා Facebook ඉන්න කෙනෙක් නම් මේ Facebook page හරහා අපිත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඒ වගේම ඔයා Instagram, Telegram සහ TikTok වගේ social media use කරන කෙනෙක් නම් ඒ හැම social media එකක් කරාම අපිත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඒ වගේම ඔයා use කරන අනිකුත් social media හරහා අපේ මේ වීඩියෝ එකත් share කරන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. එහෙනම් අපි තවත් මේ වගේම Transformersලා සම්බන්ධ වීඩියෝ එකකින් මුණ ගැහෙමු. ඔයාලට සුබ දවසක්.